ආයුබෝවන් පුංචි දුවේ පුතේ ඔන්න පහේ ශ්‍රේණියේ ශිෂ්‍යත්ව විභාගය ලියලා ප්‍රතිඵලත් ඇවිල්ලා සතුටින් 2026 වර්ෂයට පාසල් යන සූදානම් වෙලා ඉන්න ඔබට අපි හොඳ ආරංචියක් අරන් තමයි ආපහු මේ ආවේ. ඔබට අපි පෙර දවසකදී කිව්වා වගේම ඔන්න හෙට ඒ කියන්නේ 26 වෙනි ඉරිදා හවස 7ට ඔබගේ අලුත් තොරතුරු ආසන්නයේ තාක්ෂණ පාඩිය පටන් ගන්නවා. ඔබට ඒක ඉතාම අලුත් විෂයක්. ඒ වගේ විෂය ඉතාම රසබර විෂයක්. ඒක හොඳින් ඉගෙන ගත්තොත් අනාගතය පිළිබඳ බොහෝ සැලසුම් හදන විෂයක්. ඉතින් මේ විෂය හදාරන්න කැමැත්තෙන් ඉන්න ඔබට ඔන්න අපි ආරාධනා කරනවා අවුරුදු ගාණක් පුරාවටම විශාල ප්‍රමාණයක ශිෂ්‍යයන් සමග සම්බන්ධ වෙමින් කොවිඩ් කාලේ ඉඳන්ම මේ ඔන්ලයින් පන්ති දිගටම අඛණ්ඩව පැවතගෙන ආවා. ඉතින් ඒ දරුවන් කොට දෙනෙක් හොඳ ප්‍රතිඵල වලට ගිහිලා තිනවා සහ හොඳින් ඒගොල්ලෝ කටයුතු කරගෙන තිබෙනවා. ඒ ඔබටත් ආරාධනා කරනවා අපිත් සමග සම්බන්ධ වෙන්න. ඊටාම සරලව පැහැදිලිව මේක කරන්න පුළුවන්. හැබැයි ඔබගෙන් කරන එකම ඉල්ලීම තමයි ඔබගේ උනන්දුව කැපවීම ඒක හරියටම තියාගන්න. එතකොට අපිට කවදාවත් වරදින්නේ නැහැ. එහෙනම් අපි ඔන්න සූදානම්ින් ඉන්නවා හෙට ඔබගේ මේ ගමන ආරම්භ කරන්න. ඊට ඉස්සෙල්ලා අපිට ඔබට පොඩි උපදෙස් ටිකක් දෙන්න තියෙනවා. ඒක තමයි අපි දැන් මේ සූදානම් වෙලා ඉන්නේ. ඔන්න ඉතින් අපි මුලින්ම බලාපොරොත්තු වෙන්නේ ඕගොල්ලෝගේ අම්මලා තාත්තලාව පොඩ්ඩක් දැනුවත් කරගන්න. අපි මේ කියන දේ චුට්ටක් අහන්න. ඉතින් මේ කියන්නේ ඔබට අපේ පන්තිය ගැන විතරක් නෙවෙයි ළමයිගේ අධ්‍යාපනය ගැන අපි සැලකිලිමත් වෙන්න කරුණු ගැන. අපි ඉස්සෙල්ලම හිතන්න ඕනේ දරුවගේ ආරක්ෂාව. ඒ නිසා මා හිතනවා අපි ෆිසිකල් පන්තියක් නැත්නම් භෞතික පන්තියකට දරුවෙක් යොමු කරනවට වඩා මාර්ගගතව පන්තියක තබා ගැනීම වඩාත් ඵලදායී සහ වඩාත් ආරක්ෂාකාරී කියලා මා පළමුවම සිතනවා. ඊට අමතරව ලෝකේ වෙනත් රටවල් දිහා බැලුවොත් බොහෝ දරුවන් අද අධ්‍යාපනය ලබන්නේ මාර්ගගතව. හැබැයි අපට පොඩ්ඩක් වැරදිලා තියෙනවා. ඒ වැරදිණු තැන තමයි අපි තාම හරියට දන්නේ නැහැ මේ උපකරණ ආරක්ෂිතව හා නඩත්තු කරලා නිසි පරිදි භාවිතා කිරීම පිළිබඳ අපට අවබෝධයක් නැහැ. ඒ නිසා අපගේ තිබෙන අවබෝධය අනුව අපේ බාල පරම්පරාවට අපි ඒක පවරන්නේ වැරදි විදිහට. ඒ නිසා මම ඔබෙන් ඉල්ලා සිටිනවා මෙන්න මේ කාරණා පිළිබඳ සැලකිලිමත් වෙන්න. පළවෙනිම දරුවට ලැප්ටොප් එකක් හරි ඩෙස්ක්ටොප් එකක් හරි තිබෙනවා නම් ඒ වඩාත් සුදුසු ලෙස මා හිතනවා මාර්ගගත පන්තියකට සහභාගී වීමෙන්. ඊළඟට එසේ නැති අය අපි හිතමු සුහුරු ජංගම දුරකථනයක් භාවිත කරනවා නම් ඒ දුරකථනය දරුවාගේ ඇස් මට්ටමට පිහිටන විදියට සලස ගන්න ක්‍රමවේදයක් හදලා දෙන්න. ඉතින් වඩාත්ම පහසුයි අර ට්‍රයිපෝඩ් එකක් පාවිච්චි කරලා ඒ අවශ්‍ය උස ප්‍රමාණයට මේසෙදි දරුවව වාඩි කරලා එතනදී ඔහුගේ ඇස් මට්ටමට උපකරණය තබන. ඒ වගේම ඇස් සහ දරුවා අතර දරුවාගේ ඇස් සහ උපකරණය අතර පරතරය අඩුම වශයෙන් සෙන්ටිමීටර් 45ක් තියන්න. ඒ වගේම දරුවාට හෙඩ්සෙට් දාන්න එපා. එයාට සාමාන්‍ය වොයිස් එක එයාට ඇහෙන විදියට තියන්න. මොකද කන් දෙකට විශේෂ හෙඩ්සෙට් දාන්න යන්න එපා. අනිත් එක දරුවා ඔබට පෙනෙන තැනක ස්ථානගත කරගන්න. ඒ වගේම දරුවාව පුළුවන් තරම් ඉන්න වෙලාවකදී අධීක්ෂණය කරන්න. ඒ වගේම ඔබ විශේෂයෙන් සැලකිලිමත් වන්න දරුවාගේ පන්තිය වෙලාවේදී ඒ පන්තියට බාධා වන කිසිදු ක්‍රියාවක් සිදු කිරීමෙන් වැළකීම පිළිබඳව ඔබ සැලකිලිමත් වන්න. එසේ නොකරහොත් දරුවාට වෙන කාරණාව පිළිබඳව හරියට ඒක කරගන්න බෑ. ඒ වගේම දරුවා අසනක වාඩි කිරීමේදී පුළුවන් තරම් උත්සාහ කරන්න ඔහුගේ කොන්ද කෙලින් පිහිටන විදියට සහ හිස කෙලින් පිහිටන විදියට ඔහුට ඒ අවස්ථාව සලසා දෙන්න. ඉතින් මේ වගේ කරුණු කාරණා ටිකක් අපට වැදගත් වෙනවා මේ කටයුතු දිගින් දිගට කරනකොට. අනිත් පැත්තෙන් දරුවා පුරුදු කරන්න විටින් විට පොඩ්ඩක් තිරයෙන් පොඩ්ඩක් එළිය බලලා ඇසිපිය ගහන්න වගේ දේවල් පොඩ්ඩක් දරුවට කියලා දෙන්න. ඒකට දරුවා ඒක දිගට පුරුදු වෙලා කරන්න පටන් ගන්නවා. ඊට අමතරව පුළුවන් තරම් දරුවව සැහැල්ලුවෙන් තබන්න උත්සාහ කරන්න. ඒ වගේම විශේෂයෙන්ම අවධානය යොමු කරන්න ඕනේ දරුවාගේ ක්‍රියාකාරකම් ටික කිරීමේදී දෙමාපියන් ඒක කරලා දෙන්න එපා. දරුවට අමාරුවෙන් හරි කරන්න පුළුවන් මඟ පෙන්වීම ඔබ කරන්න. එයාගේ අතින් මේක කරන්න ඉඩ දෙන්න. උදාහරණයක් විදිහට ෆයිල් එකක් කොපි කරලා අපි අප්ලෝඩ් කරන්න කිව්වොත් ඔබ කරලා දෙන්න එපා. ඒ ඔහුට කරන්න ඉඩ දෙන්න. ඔහුගේ ප්‍රායෝගික තත්ත්වයට ඒක බාධාවක් වෙනවා අපි ඒක කරොත්. ඒ නිසා අපිට හැම වෙලෙදිම අවශ්‍ය වන්නේ පොතකට සීමා වෙච්ච දැනුම කටපාඩම් කරපු පුද්ගලයෙක් නෙවෙයි.
අපට අවශ්‍ය වෙන්නේ ප්‍රායෝගික නිපුණතාවන් වලින් හැපි පුද්ගලෙක්. එහෙනම් දෙමාපියෝ විදියට ඔබට උත්තර පන්තියේදී සැලකිලිමත් වෙන්න ඊළඟට ඔබට විශේෂ කාරණාවක් මතක් කරන්න තියෙනවා. අපි බලමු ඒ මොකක්ද කියලා. ඔන්න අම්මේ තාත්තේ ඔබට විශේෂ තවත් පණිවිඩයක් කියන්න තියෙනවා. ඒ තමයි මේ පන්තිය මේ පාර පටන් ගන්න අපි දරුවාව මාර්ගගත ඉගෙනුම් කළමනාකරන පද්ධතියකට සම්බන්ධ කරමු. දැනටවත් ඒ අවශ්‍ය ක්‍රියාදාමයන් සිදු කරලා තියෙනවා. අපිට හැබැයි දරුවව මේකට සම්බන්ධ කර ගැනීම සඳහා ඔබගෙන් පුංචි උදව්වක් ඕනේ. ඒක තමයි දරුවට දැනට මා හිතනවා මේ ඉන්න පුංචි දරුවන්ට විදුලත් තැපැල් ලැබෙන්නේ නැහැ කියලා. මොකද ඔහුගේ වයස් කාණ්ඩ අනුව විදුලත් තැපැල් ලැබෙන්න හදා ගැනීමේ අපහසුතාවයක් තියෙනවා. දරුවා වැඩිහිටියෙක් බවට පත් වෙන එකක් මා ඉල්ලා සිටිනවා. ඔබේ විදුලත් තැපැල් ලිපිනය හරහා ඔහුව අපට සම්බන්ධ කරන්න. ඒ නිසා ආදරණීය ඔබෙන් ඉල්ලනවා ඔබට තියෙන විදුලත් තැපැල් ලිපිනය අපවත වන්න. හැබැයි මතක තියාගන්න එම විදුලත් තැපැල් ලිපිනය ඔබට අවශ්‍ය වුණු විටකදී ඒකට ප්‍රවේශ වෙලා අප සමහර එවන දිගු ක්ලික් කරන්න සිද්ධ වෙනවා. ඒ නිසා හරියට වැඩ කරන විදුලත් තැපැල් ලිපිනයක් ලබා දෙන්න. මොකද බොහෝ අය සුහුරු ජංගම දුරකථනයේ මිලදී ගත්ත අයින් පසුව Play Store එකේ apps දාගන්න විතරක් විදුලත් තැපැල් ලිපිනයක් හදාගෙන ඉන් කවදාවත් ඊට පස්සේ ඕපන් නොකර ඒ පාස්වර්ඩ් සියල්ල අමතක කරලා දාලා තියෙන අවස්ථා අපට බොහොමයක් හම්බෙලා තියෙනවා. එහෙම මේ නොවන විදිහට ඔබ සැලකිලිමත් වන්න හරියට ක්‍රියාත්මකව පවතින විදුලත් තැපැල් ලිපිනයක් අපට දෙන්න. ඒක අදම මේ කණ්ඩායමට දරුවගේ නමත් සමග යොමු කරන්න කියලා ඉතාම ආදරෙන් ඉල්ලා සිටිනවා. ඒ නිසා අපි අද රාත්‍රියේදී ඔබගේ දරුවව ඒ අදාළ LMS එකට සම්බන්ධ කරනවා. ඊට පස්සේ අපි ඒකට යන විදිය පිළිබඳව පොඩි වීඩියෝ එකක් ඔබට උදේට දාන්නම්. ඊට උදේට අපේ පන්තිය පටන් ගන්න හැම අනිවාර්යයෙන්ම ඊවිදා හවස නැත්නම් 26 වෙනි ඊවිදා රාත්‍රී 7ට මේ පන්තිය ආරම්භ කරනවා. එහෙනම් ඒ දැන්ට සහභාගී වෙලා ඉන්න දරුවන්ට මේ පණිවිඩය ගෙන්නේ. නමුත් සහභාගී වෙන්න කැමැත්තෙන් ඉන්න දරුවෝ ඉන්නවා නම් පහත අපි දක්වන මේ දුරකථන අංකයට නැත්නම් WhatsApp අංකයට පණිවිඩයක් වෙලා සම්බන්ධ වෙන්න පුළුවන්. එහෙනම් ඔය පණිවිඩෙත් මතක තියාගන්න. අනිත් කාරණාව මෙන්න මේක. අපි බොහෝ දුරට උත්සාහ කරනවා සෑම පාඩමකදීම ඒ දරුවාට අදාළ ක්‍රියාකාරකම් සමග ඒකට බද්ධ කරපු වැඩසටහනක් ක්‍රියාත්මක කරන්න. ඉතින් බොහෝ ක්‍රියාකාරකම් LMS එක හරහා තමයි ඔබට කරන්න සිද්ධ වෙන්නේ. ඒ නිසා මාර්ගගත ඉගෙනුම් කළමනාකරන පද්ධතියට අප විසින් ලබා දෙන මුරපදේ සහ ඒ පරිශීලක නාමය නිසි පරිදි ආරක්ෂා කරගන්නත් ඔබ කටයුතු කරන්න. ඒ වගේම එහි ක්‍රියාකාරීත්වයේදී ඇතිවන ගැටලු පිළිබඳව අපට නිරන්තරව දැනුම් දෙන්න. මොකද ඒක සමහර වෙලාවට යම් ප්‍රශ්න આવොත් ඒකට අපි උත්තර දෙන්න ඕනේ. ඒ වගේම අපි උත්සාහ කරනවා හැම වෙලාවෙදීම මේ පැවරුමට අදාළ ලකුණු ළමයට එළීම ලබා දෙන්න. ඉතින් සාමාන්‍යයෙන් අලුත් විෂය නිර්දේශ තුළ තිබෙන්නේ මොඩියුල ක්‍රමයක්. ඒ මොඩියුල ක්‍රමය තුළ ළමයට හම්බ වෙන්නේ තක්සේරු ලකුණක් හම්බ වෙන්නේ. එතකොට ඒ දරුවට වාරයක් අවසානයේදී එක්තරා වූ ඇගීමක් කර නැත්නම් විභාගයකට මුහුණ දෙන්න වෙනවා. මේ ලකුණු ඔක්කොම එකතු වෙච්ච ලකුණක් තමයි ඔහුගේ අවසන් ලකුණු බවට පත් වෙන්නේ. ඉතින් මේ ලකුණු ලබා ගැනීමේ ක්‍රමවේදයට අපි දරුවෝ පොඩ්ඩක් පුරු කර ගැනීමේ බලාපොරොත්තුවක් තිබෙනවා. අපි ඔබට යථා කාලයේදී ඒ ලකුණු දා ගැනීම සඳහා අවශ්‍ය කටයුතු ඔබට ඒ ක්‍රියාවලියට අදාළ කරන දේවල් ඔබට ලබා දෙන්නම්. දරුවාගේ තියෙන මේ report එක ඔබට ලැබෙන්නේ සලස්සන විදියකුත් අපි සලස්සන්නම්. මා හිතනවා මෙවර තමයි අපි ගොඩක්ම සංකීර්ණ විදිහටම මේ ඉගෙනුම් ක්‍රියාවලිය පිළිබඳව කල්පනා කරලා බලලා මේ සිද්ධියට අවතීර්ණ වෙලා තියෙන්නේ. ඒ නිසා ආදරණීය අම්මතාත්තේ වුණ අපි නැවතත් මතක් කරනවා. තවමත් ඔබට අවස්ථාවක් තිබෙනවා ඔබත් එක්ක සම්බන්ධ වෙන්න. අපි මේ කටයුත්ත තාම හොඳින් කර ගැනීමට තමයි බලාපොරොත්තු වෙන්නේ. ආයෙ ඔයගොල්ලන්ට මතක් කරන එක දෙයක් තමයි දරුවගේ කිසිදු අභ්‍යාසයක් ඔබ විසින් නම් කරලා දෙන්න එපා. මොකද මා දන්නවා බොහෝ විට ප්‍රාථමික පන්ති වල දරුවන්ගේ අම්මලා තාත්තලා ඔවුන්ට අදාළ ක්‍රියාකාරකම් කරලා ඔවුන්ගේ හැකියාව තමයි පෙන්නන්නේ දරුවගේ හැකියාව නෙවෙයි. ඒකෙන් සිද්ධ වෙන්නේ දරුවගේ මනෝචාලක අවස්ථාවන් නිර්මාණය වෙන එක සහ ඒක ශක්තිමත් වෙන එක ආවම වෙන්නේ. ඒ නිසා මා බලාපොරොත්තු වෙන්නේ දුර්වල දරුවෙක් නෙවෙයි. මා බලාපොරොත්තු වෙන්නේ ප්‍රායෝගිකව ඕනම ගැටලුවකට මුහුණ දෙන්න පුළුවන් දරුවෙක් බිහි කරගන්න. එහෙනම් ඔබට ඒ අවස්ථාව හිමි වෙලා තිනවා. එහෙනම් ආරාධනා කරන ඕන අපිත් එක්ක ඒ ගමන යන්න අපට උදව් කරන්න හැම වෙලෙදීම මා දුර හිටියත් ඔබ මාත් සමග